සුබ දවසක්. ඔයාලා මේක තුල mimo ඉතින් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක යාළුවනේ ඔයාලා YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයා අලුතෙන් YouTube එකට content create කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා දාන මේ ඕනම YouTube වීඩියෝ එකක් YouTube එක තුල search වෙන්න YouTube එකේ උඩට ගන්න ඒ වගේම views වැඩි කරගන්න ඔයාලට ගොඩක් උපකාරී වෙනවා මේ YouTube tags කියන දේවල්. එතකොට සමහර කට්ටිය YouTube tags add කරනවා ඒත් බලාගෙන ගියාම ඒවට ගැලපෙන YouTube tags නෙවෙයි. ඉතින් ඊට වඩා ඇත්තටම ගැලපෙන YouTube tags හොයාගන්න පුළුවන් වුණොත් ඔයාලට පුළුවන් YouTube දාපු වීඩියෝ එකට views වැඩි කරගන්න වගේම YouTube එක තුළ search වීම search වෙලා උඩට ගන්න හැකියාව ලැබෙනවා මේ YouTube tags කියන දේවල් හරියට ඔයාලට දාගන්න පුළුවන් වුණොත්. සමහර කට්ටිය Tamanට හිතෙන විදියට YouTube tags add කරනවා. ඒ වගේම සමහර කට්ටිය එක වචනයක් දෙකක් ගහලා YouTube tag එකක් විදිහට add කරනවා. ඇත්තටම YouTube tag එකක් කියන්නේ අපි දාන එක වචනයක් නෙවෙයි. අපිට මොකක් හරි දැන් අපි හිතමුකෝ Facebook account එකක් create කරගන්න ඕනේ කියලා. ඉතින් අපි දන්නේ නැත්නම් අපි YouTube එකේ search කරනවා කොහොමද ඒක create කරන්න කියලා. ඉතින් අපි නිකම්ම Facebook කියලා ගහන්නේ නැහනේ. ඉතින් අපි search කරන දේ තමයි අපි tag එකක් විදිහට වීඩියෝ එකට add කරන්න ඕනේ. එතකොට අපි හිතමු අපි හැදුවා කියලා Facebook account එකක් create කරන්න කොහොමද කියලා. එතකොට අපි දාන වීඩියෝ එකට අපි tag එකක් විදිහට Facebook කියලා දැම්මට ඒ Facebook කියලා දාන්න ඕනේ. සාමාන්‍යයෙන් search කරන්නේ how to create Facebook account. ඒ නැත්තම් how to make Facebook account create ඔය වගේ ඒවනේ අපි search කරන්නේ අපිට අදාළ වීඩියෝ හොයාගන්න. එතකොට අපි දාන වීඩියෝ එකට Facebook කියලා ඔය වගේ එකක් දැම්මොත් ඇත්තටම මේක search වෙන්නේ නැහනේ බොහෝ දුරට. ඉතින් මේ වගේ දේවල් නිසා අපි දාන YouTube වීඩියෝ එකට views අඩු වෙනවා. ඒ වගේම search වීම බොහෝ දුරට සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේක ඔයාලට ලොකු පාඩුවක්. ඉතින් ඒක නිසා අපිට සිද්ධ වෙනවා හරියටම අපි දාන YouTube වීඩියෝ එකට හරිම YouTube tags ටික add කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ගැන කතා කරමු. මේ වීඩියෝ එකට යන්න කලින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා තාමත් channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම subscribe කරන්න. ළඟ තියෙන bell icon එක click කරලා all දාගෙන තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හරියාලුවනේ. ඉතින් ඔයාලා මේ විදිහට tags ටික හොයාගන්න නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ phone එකේ තියෙන මේ Chrome browser එක open කරගන්න. මේ විදිහට open කරගත්තට පස්සේ මෙතන search bar එකේ search කරගන්න rapid tags කියලා. හරියන්නේ ඊට පස්සේ ඔයාලට මෙතන links බලා ගන්න පුළුවන් rapid tags කියලා. ඒකෙන් ඔයා මේ උඩම තියෙන මෙන්න මේ link එක උඩ එකපාරක් click කරගන්න. ඒක උඩ එකපාරක් ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඒකේ ඔයාට උඩින් පේනවා search bar එකක්. ඉතින් ඒක උඩ ඔයා හිතන්න ඔයා හදුවා කියලා Facebook account එකක් create කරන වීඩියෝ එකක් මෙතන search bar එකේ ඔයාට ගහන්න තියෙන්නේ. ඒ වීඩියෝ එකට අදාළ title එකක් ඔයාට පුළුවන් ගහගන්න. how to create Facebook account, how to make Facebook account create ඔය වගේ ඒකට අදාළ මොකක් හරි title එකක් ඔයාට මේ මෙතන තියෙන මේ search bar එකේ ගහගන්න පුළුවන්. මම example එකක් විදිහට අරන් පෙන්නන්නම් එකක්. ඒ විදිහට ගහගත්තට පස්සේ ඔයාට බලා ගන්නවා මෙතන මේ search icon එකක්. ඉතින් ඒක උඩ එකපාරක් ටච් කරගන්න. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාට පහලින් බලා ගන්න පුළුවන් මේ විදිහට tags ගොඩක් පෙන්නනවා. ඉතින් ගොඩක් වෙලාවට මෙතන පෙන්නන්නේ YouTube එක තුළ මේ title එකට අදාළව search වෙන tags ටික තමයි. ඉතින් ඔයාට පුළුවන් මේ tags add කරන්න ඔයාගේ වීඩියෝ එකට වැඩි views ප්‍රමාණයක් ඔයාට මේ tags ටික add කරලා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ මම ගෙනාවේ ඔයාලට YouTube videos වලට වැඩි views ප්‍රමාණය ලබා ගන්න හරියට YouTube tags හොයාගන්න කොහොමද කියලා. වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. හැමෝම තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හැමෝටම සුබ දවසක්.